හෙලෝ හෙලෝ හෙලෝ, කොහෙද යන්නේ? ආ ෂර් මම ගෙදර යන ගමන්. මොනවාද මේ? ස්වභාවික මල්. ඇයි ඔය මල් වලින් Fresh flowers. මල් වලින් මොනවද කරන්නේ? මම සර් සාමාන්‍යයෙන් අපි ඒ කියන්නේ මුදල් වැය කරලා ගොඩක් ආයාසයක් දරලා දැන් වෙලාව පාන්දර හදන පැළ තියෙනවනේ. දැන් පාන්දර 12ට ළඟයිනේ දැන්. මේ රෑ වෙනකම් මොනවද කරන්නේ? ඔව් සර්. මේ වගේ වෙලාවට සර් ගොඩක් නිෂ්කලංක පරිසරයක් තියෙන්නේ. හරි. එතකොට සර් මේ අර දවල් තියෙන කර්කශ පරිසරයෙන් මිදලා නිෂ්කලංක පරිසරයක් තුළ සර් ලස්සන දේවල් බලන්න පුළුවන්, දකින්න පුළුවන් මානසිකත්වයක් ඇති වෙනවා සර්. ඒ හින්දා මම මේ වෙලාව තමයි තෝරගන්නේ සර් මේ වගේ දේවල්. වයස කීයද? මට සර් දැන් අවුරුදු 35ක් විතර වෙනවා. ගෙවල් කොහෙද? මං බත්තරමුල්ල මං. වයිෆ්? වයිෆුත් ඒ හරියම තමයි. ළමයි? වයිෆුයි අම්මයි ළමයි ඔක්කොම එකට ඉන්නේ. ඇයි මේ දැන් මේ තාත්තට මේ මෙහෙම යන්න වෙලා තියෙන්නේ? මොකක් හරි බිස්නස් එකක් වෙනුවෙන්ද යන්නේ? එහෙම නැත්නම් ඇයි මේ කීයක් හරි හොයාගන්නද ඔය මල් කඩන්නේ? කොහෙද වැඩ කරලා රස්සාවක් කරේ නැද්ද? මම සර් ලස්සන ෆ්ලෝරා ආයතනයේ මේ ෆ්ලවර් ඩෙකරේෂන් කරා. ආ කොච්චර කාලයක් කරාද? එතන මම අවුරුදු 2ක් විතර සේවය කරනවා. එතනදි මට මේ අත්දැකීම් ටිකක් එකතු වෙනවා මේ ක්ෂේත්‍රය ඇයි අයින් වුණේ? ඇයි අයින් වුණේ? අයින් වුණා කියන්නේ සර් විශේෂ හේතුවක් නෑ. මම සංගීතය හදාරනවා. සින්දුවක් කියන්න, සින්දුවක් කියන්න, සින්දුවක් කියන්න. බලාපොරොත්තු වෙන්නේ නැත් තෑග්ගක් දෙනවා. සින්දුවක් කියන්න. මටත් අද වෙහෙස කර දවසක්. මට පේන්නේ ඔයා ඉන්නේ ඔයාගේ ලෝකෙක. ඔයා සතුටින් ඉන්න ලෝකෙක තමයි ඔයා ඉන්නේ. ඔයාව හම්බෙච්ච එක මගේ ලෝකෙ ලස්සන කරනවා කියලා පෙන්වන්න මට දෙයක් දෙන්න ඔයා ගායනේ. මං ඔයාට දෙනවා තෑග්ගක්. රයිට්. අම්මා සිත පෙළුනේ පෙළුනේ ඔබ හට කීවේ අනවත නැවත එලෙසම සිතුවේ මට පැමිණිද ඒ ලෙස බිය වූවේ අබිය වූවේ මට නොදැනීමනේ අකෙස කීවත් මට නෑ දැනුනේ ප්‍රිය නෑදෑයින් අමතක වූවේ අදුමාරයෙන් මගේ ලොව පිරුණේ අන් ලොවකට යනු අකමැතිනේ මගේ සිහින තුළම මගේ දිවි ගෙවුනේ ඒ සිහින හතම අද බිඳ වැටුනේ ඔ වැටුනේ ඔ මට නොදැනීමනේ ඒ කොකෙන් ගිනි කූරු කූරු පෙට්ටිය පිරුණේ ගිනි කූරෙන් මා ලොව ගිනි ගත්තේ අදිනා අදුම් උගුරේ සැඟවුණු අමිහිරි ලව මම දැහැගත්දා සිත තාම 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 මට ලොව කාගේද ඔය සින්දුව? කාගේද ඔය සින්දුව? මට බියද කාගේද ඔය සින්දුව? නියමයි. කාගේවත් ඒවා කියන්නේ නෑ. ඔයාගේම එකක්ද ඔය? නිර්මාණ. ඕක ඔයාගේම එකක්. මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවද? ඒකේ ආදීනව ගැන කියන්නේ. මං කාගේවත් රැප් කියන්නේ නෑ සර්. මගේ මේවා තමයි. හරි. වෙලාවක එන්න ඕනේ පොඩ්කාස්ට් එකක් කරන්න, ඉන්ටර්විව් එකක් කරන්න ඕනේ මාත් එක්ක. හරිද? මං නම්බරේ දෙනවා. දැන් මේ වෙලාවේ ඕනම දෙයක් කියන්න දැන් ගෙනත් දෙනවා. එපා සර්. කිසිම දෙයක් එපා. මට ඔය මේ ඒ කියන්නේ සර් මම මගේ අතේ කීයක් තියෙනවද දැන්? අතේ සර් ඔය බෑග් එක වෙන බෑග් එක පෙන්නන්න. බෑග් එකේ තියෙන සර් මේ ටිෂු. පෙන්නන්න. ඇයි ටිෂු තියෙන්නේ? සර් මේ මං සමහරවෙලාට මේ මේවා එහෙම එකට පාවිච්චි කරනවා සර්. මේක එළියට එනකොට එහෙම මොකද්ද මේක? මේක මොකද්ද? ඒක සර් ඔය අර මේ මල් මාලයක්ද? නෑ නෑ ඕක තියෙන්නේ සර් ඔය සමහර මේ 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 අත ගන්න, අත ගන්න. පළතුරු අර මේ මේවා දාන එකේ ඕක තියෙනවා. ඕකේ තියෙනවා තව මැඩ මේ සිදුරක් තියෙන සල්ලි හම්බ කරන්න නෙමෙයිනේ මේ දේ කරන්නේ. මෙහෙමයි සර්. ඔයාගේ ස්ට්‍රෙස් එක යන්න. ඔව්. සහ කවුරු හරි මේ රික්වෙස්ට් එකක් කරොත් මෙහෙම දෙයක් කරන්න කියලා මම කරනවා. දවල්ට ජොබ් එකක් කරන්නේ නෑ. දවල්ට සර් ගොඩක් වෙලාවට තනකොළ කපන වැඩ කරනවා. එහෙම නැත්නම් සර් මං ඉතින් මගේ මියුසික් වැඩ තමයි කරන්නේ සර්. ලස්සන ගමනක් යන්න තිබ්බනේ ජීවිතේ. පැහැදිලිවම. ඒ ගමන යන්න පුළුවන් කියලා මට හිතෙනවා. යනින් ගමන් ඉන්නේ සර්. ආදරේ කියන්නේ මොකක්ද? ආදරේ කියන්නේ ආදරේ පරාද වෙච්ච හැඟීමක් විතරයි සර්. ආදරේ පරාද වෙච්ච මනුස්සයෙක්ද දිනපු මනුස්සයෙක්ද? දෙපැත්තම තියෙනවා සර්. ළමයින්ට තාත්තව මතක් වෙනවා ඇතිනේ. අනිවාර්යෙන්ම. ඉල්ලන දෙයක් දෙනවා. කියන්න මොනවද ඕනේ කියලා. රැප් එකට දෙනවා ඔයාට මං තෑග්ගක් දාපු රැප් එකට. ඔහොම ඉන්න මං බැංකුවට ගිහිල්ලා එන්නම්. ඔහොම ඉන්න. තප්පරයක් දෙන්න. හරිද? සර් මේ මං සර්ට පොඩි දෙයක් කියන්න හිටියේ සර්. කියන්න. සර් ඔය පිට රට සර් මේ දැන් රැප් හිප් හොප් කියන්නේ සමා වෙන්න. හරි කියන්න. සාමාන්‍යයෙන් මේ ඒක ඇවිල්ලා ගැන්ග්ස්ටර් ස්ටයිල් එකක් විදිහට නේ සලකන්නේ. ඔව්. එතකොට ඔය ආන්සර් ඒ කියන්නේ පිළිතුරු ගීත කියලා තියෙනවනේ සර්. ඔව්. එතකොට මේ සර් කියනවා රිප්ලයි සොංග්ස්. ඔව් රයිට්. එතකොට මොකක් හරි තේමාවක් ගැන දෙන්නෙක් ඕක කිය කිය යනවා මං එකක් අහනවා මහත්තයා උත්තරයක් දෙනවා නැත්තම් ඒකට අන්තිමට පොඩි අර්ජන්ස්. ඔයාට පුළුවන් ද එහෙම කරන්න? ඔව් එතකොට මේ අහන්නකෝ, ඔයාට ඒ වගේ කේන්තියක් ගියාට පස්සේ මං කියන්නේ 2 pack උනේ ඒකයි. ඔයාට හීනයක් තිබ්බද මේ ගායකයෙක් වෙන්න? On YouTube I have my own music right. බොරු. Yes. මොකක් channel එක? When you type Nishantha Indika Dissanayake. හා? Come search කරා බලන්න. ඒක සර්ච් කරා. හරි, It's not good sir. හරි, මේ අහන්නකෝ. Because I want to දැන් කවදාකවත් කොහෙවත් සින්දු කියලා මගේ හීනේ සර් කිව්වා සර්. ඔව් මොකද හීනේ? මට මාර පිපාසයක් තියෙනවා සර්. හොඳ පණි කුණුහරුප නෙමෙයි. හොඳ පණිවිඩයක් දෙන්න.. රැප් හිප් හොප් වලින්. පුළුවන් ආගම ගැන කියන්න. ඔයා එන්න මගේ ඔෆිස් එකට නේ. සර් මම අනිවාර්යෙන් මේ එනවා. මේ පාරේ තියෙන ඉස්සරහට ගියාට පස්සේ හන්දියේ තියෙන මගේ එනකොට මං කියන්න හිටියේ මොකක්ද දන්නවද? මම කවදාවත් නම කියන්න, නම කියන්න. මම නිශාන්ත ඉන්දික දිසානායක. සර් මං ඕක නිකන් නෝමල් ට්‍රැක් එකක් සර්. සර් මම කාගේවත් රැප් කියන්නේ නෑ සර්. මෙන්න මේක ඇවිල්ලා සර් මම නන්දා මාලිනී මිස් ගාවෙන් තමයි ඊස්ටර්න් මියුසික් ඉගෙන ගත්තේ. පී.වී. නන්දශ්‍රී සර්ගෙන් බත්කණ්ඩි සිලබස් එක සර්. මගේ රැපක් තියෙනවා සර්. දැන් විශාරද ක්ෂේත්‍රයේ ඉන්න කට්ටිය රැප් අහන්නේ නෑනේ. නමුත් මගේ රැප් එක එයාට ඇහුනොත් එයා අහගෙන ඉන්නවා සර්. කියන්න මොකද දන්නවද? පොඩි කෑල්ලක් කියන්න. ස්වර වර්ගීකරණය සංගීත භණ්ඩ වර්ගීකරණය ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. නියමයි. වාදනයද ලංකාවේ මල්ලි සිංහලෙන් රැප් වල යල් පැන ගිය තලබෝ හඬින් අපි ඇතුලේ කුරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනවා රැප් එකක් ඉතින් සුද්ධ සිංහලේ ඉන්නවද වට පිට ඔය රැප් දෙන්න අය උඹලගේ රැප් සෙට් එක මදින්නේ නෑ නේ දත කට උඹලා දත් මදින්නේ නැති හින්දා එන්නකොට ගඳ අඩෝ වකපන් කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මුසලයි සද්ද ලස්සනයි උඹලගේ හඬ මුසලයි මගේ සද්ද ලස්සනයි ස්වරස්ථාන මම දනි. ආ කොමල තීව්‍ර ස්වර එතකොට අතල චංචල ස්ථායී අන්තරා වලට දාලා මේ රැප දෙන්නකොට මගේ හිත බය නෑනේ සටන්ට. මචං ආතත විතත විත ආතත ගන්න සුශිර සංගීත භණ්ඩ දුන්නත් අපි ඇඹරෙයිද මචං ඔන්න දුන්නා රැප් රැප් ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැට් අඩෝ පලයන් දෙන් ලැට් මචං තර පාරේ සිට ඔය මල්ලි ගාවට උඹලා ගිහින් නෑනේ අර මහ උළු ගෙදර. උඹේ අම්මට උඹ හුරතල් පෙන්න. පන්දම් ඔත ඔත මල් බොන්න. අපිට ඕනේ නෑනේ රැප් කරන්න මල් පන්දම්. හැබැයි නෙමෙයි අපි හඳුන් කුරු ඉටි පන්දම්. උඹලා කල්ලි සෙට් පිටින් අදන්න ෂෝ. මේ අපි ගාව දිය වෙනවා අපි රින්සෝ. උඹලගේ රැප් සටනේ මම හරි මැද්දේ. සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉනේ. සර් විසිල් එක විතරයි ගහලා තියෙන්නේ. මේ අහන්නකෝ. ඔයාගේ දක්ෂතාවය කවුරු හරි අගය කරලා තියෙනවද? ගොඩක් අය කියලා තියෙනවා මේක කරමු මේක කරමු කියලා. අද වෙනකන් කරපු එකෙක් නෑ. හැබැයි මම දන්නවා මගේ මේ වෙනකොට ඉන්න රැපර්ස්ලා ට වැඩිය දැන් පල්ලෙහා කට්ටිය කමෙන්ට් දායි ඔයාගේ දක්ෂතාවයට. මේ කවදාකවත් ඔයාගේ දක්ෂතාවයට ඇගයීමක් ලැබිලා නෑනේ මේ මගෙන් තෑග්ගක්. හැබැයි ගහන්න බෑ මේ සල්ලි වලින්. සර් මේකට වැඩිය වටින දෙයක් තියෙනවා. Thank you sir. මගේ මේ ළමයින්ට මොන හරි අරන් දුන්නොත් ඔයා තමයි තාත්තා. හරිද? මේ දැන් මේකත් තව එක්තරා වයස බොරුනේ කිව්වේ, වයස බොරුනේ කිව්වේ, වයස බොරුනේ කිව්වේ. 4 years different. 40යි. ආ. හතරක වෙනසක් තියෙනවා. එක්තරා අවස්ථාවක් විතරද මාව අගය කරපු සහ සින්දු අහපු. නෑ. ඔයා එන්න ඕනේ. ඔයා එන්න ඕනේ මගේ ස්ටුඩියෝ එකට. එනකෝ අත දෙන්න. රයිට්. මේ මට අන්තිම මේ වචන කියලා මම ඔය නම්බරේට කෝල් එකක් දෙන්නම්. රයිට්. සර් මේකයි. මම ඔය කියන එක රැපක්වත් කාගේවත් ඒවා මං කියන්නේ නෑ සර්. ඔය ඔයාගේම දෙයක්. මගේ මේවා. සින්දුවක් කරමුද? ඔව්. එතකොට සින්දුවක් කරමුද? මගේ ජොබ් එක තල්ලු කරන කරත්තේ ඔය තියෙන යකඩ පිත්තල ඔක්කොම එකට දමන්නේ මචං දාලා කැප් එක සයි. කො කො. රයිට්. ජය වේවා කියන්න. ජය වේවා. බුදු සරණ දෙවි පිහිටයි. රයිට්. පාවිච්චි කරන්න එපා, ඩ්‍රග්ස් පාවිච්චි කරන්න එපා ඔය සල්ලි වලින්. ආදරයට දුන්නේ. ආදරේ, හැකියාවට දුන්නේ. ආදරේ. හරි? අනිවාර්යෙන්. ප්‍රවීණ ගායකයෝ, ලොකු ගායකයෝ ඩ්‍රග්ස් පාවිච්චි කරනවා තමයි. ඔයාට එතනට යන්න බැරි වෙලා තියෙන්නේ ඔය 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 ඕක ඉන්න වෙන්න පුළුවන්. One barrier. ආ ඕක නවත්ත ගත්තා නම් අර ප්‍රවීණ ගායකයෝ ඉන්න තැනට පුළුවන්. ඊට පස්සේ ආයෙත් විනාශ වෙනවා හැබැයි. If I can jump. එතනට ගියාම ආයෙත් ගහයි. Yeah. ඕක නැවැත්තුවොත් එතනට යන්න චාන්ස් එකක් හම්බෙන්නේ. නවත්තනවා නම් එන්න මගේ ළඟට. අනිවාර්යෙන්. බුදු සරණයි. I want to stop if you can do this. I will do that for you. Right. බුදු සරණයි, සුබ රාත්‍රියක්. Thank you very much, sir. මටද? ඇයි ආදරේද මට? කොච්චරක් ආදරේද? ගොඩක් නෑ, ඕක තියාගන්න, ඕක තියාගන්න. නෑ, නෑ. ඕක ඔයාගේ පාළුවට අරන් යන්න. ඕක ඔයාගේ පාළුවට අරන් යන්න. මේ මේක සුවඳයි. මට මේක දෙන්න. මෙමරි එක, මෙමරි එක. ආ ආ ඕකත් ගන්න. මේ මල් හරි ෆ්‍රෙෂ්. දාන්න සර් වාස් එක එක දවසක් තිබ්බත් ඕකේ ඇතුලේ තියෙනවා සර් මගේ හැඟීම් ඔක්කොම. බුදු සරණයි. මම මේ වගේ වෙලාවට සර් මතක් ඇයි මාව හම්බුනේ? ඇයි මාව හම්බුනේ කියලා හිතෙන්නේ? ආ ස්පිරිචුවලි බොන්ඩින් I think. ආ. මේ වගේ වෙලාවට සර් මං තනියෙන් කල්පනා කරනවා මං කවද්ද මේක කරන්නේ, කවද්ද මේක කරන්නේ. මං හිතනවා අද ඒක හරි ගියා සර්. අවසානයේ ලැබුණා නේ මනුස්සයාව. Thank you, බුදු සරණයි. එන්න සින්දුවක් කරමු. මං කෝල් එකක් දෙන්නම්. සන්තෝෂයි සර්. ජය වේවා. මාර සන්තෝෂයි. සතුටින් ඉන්න ඕන හිනා වෙලා හරි? කෙම්ම. නොමග යන්න එපා. සර් මට මේ අම්මගේ ෆෝන් අම්මට කෝල් එකක් දෙන්නම්. අම්මට කෝල් එකක් දීලා සර් අම්මලා ටක් ගාලා එක පාට දාගන්නේ නෙගටිව්. නෑ නෑ මං කතා කරනවා. සර්ගේ විස්තරේ කිව්වම මං මම කියන්න රූපවාහිනී සංස්ථාවෙන් කියලා කියන්නම්. හරි සර්. හරි ජය වේවා. සර් නම් SLBC වැඩ කරලා සර් දන්නව ඇති. ඇත්තේ? ඔව් නිවුස් සෙක්ෂන් හිටියේ. අක්කා. අක්කා. හරි බුදු සරණයි, බුදු සරණයි, බුදු හරි සරණයි. සර්. Thank you sir. Thank you.